අවසර දෙනවා. permit අවසර දෙනවා. permit අවසර දෙනවා. persuade ඒත්තු ගන්වනවා. persuade ඒත්තු ගන්වනවා. persuade ඒත්තු ගන්වනවා. phone අමතනවා. phone අමතනවා. phone අමතනවා. place තබනවා. place තබනවා. place තබනවා. plan සැලසුම් කරනවා. plan සැලසුම් කරනවා. plan සැලසුම් කරනවා. play සෙල්ලම් කරනවා. play සෙල්ලම් කරනවා. play සෙල්ලම් කරනවා. plead ආයාචනා කරනවා. plead ආයාචනා කරනවා. plead ආයාචනා කරනවා. please සතුටු වෙනවා. please සතුටු වෙනවා. please සතුටු වෙනවා. plod මහන්සියෙන් ඉගෙන ගන්නවා. plod මහන්සියෙන් ඉගෙන ගන්නවා. plod මහන්සියෙන් ඉගෙන ගන්නවා. plot කුමන්ත්‍රණය කරනවා. plot කුමන්ත්‍රණය කරනවා. plot කුමන්ත්‍රණය කරනවා. pluck කඩනවා. pluck කඩනවා. pluck කඩනවා. ply වැඩෙහි යෙදෙනවා. ply වැඩෙහි යෙදෙනවා. ply වැඩෙහි යෙදෙනවා. point දක්වනවා. point දක්වනවා. point දක්වනවා. polish ඔපදමනවා. polish ඔපදමනවා. polish ඔපදමනවා. pollute අපවිත්‍ර කරනවා. pollute අපවිත්‍ර කරනවා. pollute අපවිත්‍ර කරනවා. ponder ඕනෑකමින් සිතා බලනවා. ponder ඕනෑකමින් සිතා බලනවා. ponder ඕනෑකමින් සිතා බලනවා. paw වක් කරනවා. paw වක් කරනවා. paw වක් කරනවා. pout කට උල් කරනවා. pout කට උල් කරනවා. pout කට උල් කරනවා. practice පුහුණු වෙනවා. practice පුහුණු වෙනවා. practice පුහුණු වෙනවා. praise ප්‍රශංසා කරනවා. praise ප්‍රශංසා කරනවා. praise ප්‍රශංසා කරනවා. pray යදිනවා. pray යදිනවා. pray යදිනවා. preach අවවාද කරනවා. preach අවවාද කරනවා. preach අවවාද කරනවා. prefer ඉදිරිපත් කරනවා. prefer ඉදිරිපත් කරනවා. prefer ඉදිරිපත් කරනවා. prepare සූදානම් කරනවා. prepare සූදානම් කරනවා. prepare සූදානම් කරනවා. prescribe නියම කරනවා. prescribe නියම කරනවා. prescribe නියම කරනවා. present ඉදිරිපත් කරනවා. present ඉදිරිපත් කරනවා. present ඉදිරිපත් කරනවා. preserve ආරක්ෂා කරනවා. preserve ආරක්ෂා කරනවා. preserve ආරක්ෂා කරනවා. preset පෙර සිටුවනවා. preset පෙර සිටුවනවා. preset පෙර සිටුවනවා. preside මුලසුන දරනවා. preside මුලසුන දරනවා. preside මුලසුන දරනවා. press තද කරනවා. press තද කරනවා. press තද කරනවා. pretend බොරුවට අඟවනවා. pretend බොරුවට අඟවනවා. pretend බොරුවට අඟවනවා. prevent වළක්වනවා. prevent වළක්වනවා. prevent වළක්වනවා. print මුද්‍රණය කරනවා. print මුද්‍රණය කරනවා. print මුද්‍රණය කරනවා. proceed කරගෙන යනවා.
proceed කරගෙන යනවා proceed කරගෙන යනවා produce නිෂ්පාදනය කරනවා produce නිෂ්පාදනය කරනවා produce නිෂ්පාදනය කරනවා progress දියුණු වෙනවා progress දියුණු වෙනවා progress දියුණු වෙනවා prohibit තහනම් කරනවා prohibit තහනම් කරනවා prohibit තහනම් කරනවා promise පොරොන්දු වෙනවා promise පොරොන්දු වෙනවා promise පොරොන්දු වෙනවා propose යෝජනා කරනවා propose යෝජනා කරනවා propose යෝජනා කරනවා prosecute පරිශීලනය කරනවා prosecute පරිශීලනය කරනවා prosecute පරිශීලනය කරනවා protect ආරක්ෂා කරනවා protect ආරක්ෂා කරනවා protect ආරක්ෂා කරනවා prove ඔප්පු කරනවා prove ඔප්පු කරනවා prove ඔප්පු කරනවා provide සපයනවා provide සපයනවා provide සපයනවා pull අදිනවා pull අදිනවා pull අදිනවා punish දඬුවම් දෙනවා punish දඬුවම් දෙනවා punish දඬුවම් දෙනවා purify පිරිසිදු කරනවා purify පිරිසිදු කරනවා purify පිරිසිදු කරනවා push තල්ලු කරනවා push තල්ලු කරනවා push තල්ලු කරනවා put දමනවා put දමනවා put දමනවා qualify සුදුසුකම් ලබනවා qualify සුදුසුකම් ලබනවා qualify සුදුසුකම් ලබනවා coral රණ්ඩු වෙනවා coral රණ්ඩු වෙනවා coral රණ්ඩු වෙනවා question ප්‍රශ්න කරනවා question ප්‍රශ්න කරනවා question ප්‍රශ්න කරනවා quit ඉවත් වෙනවා quit ඉවත් වෙනවා quit ඉවත් වෙනවා race වේගයෙන් ක්‍රියා කරනවා race වේගයෙන් ක්‍රියා කරනවා race වේගයෙන් ක්‍රියා කරනවා rain වහිනවා rain වහිනවා rain වහිනවා rattle කියවනවා rattle කියවනවා rattle කියවනවා reach ළඟා වෙනවා reach ළඟා වෙනවා reach ළඟා වෙනවා read කියවනවා read කියවනවා read කියවනවා realize තේරුම් ගන්නවා realize තේරුම් ගන්නවා realize තේරුම් ගන්නවා rebuild නැවත සාදනවා rebuild නැවත සාදනවා rebuild නැවත සාදනවා recall ආපසු කැඳවනවා recall ආපසු කැඳවනවා recall ආපසු කැඳවනවා recast වෙනස් කරනවා recast වෙනස් කරනවා recast වෙනස් කරනවා receive ලැබෙනවා receive ලැබෙනවා receive ලැබෙනවා recite පිරුවනවා recite පිරුවනවා recite පිරුවනවා recognize හඳුනා ගන්නවා recognize හඳුනා ගන්නවා recognize හඳුනා ගන්නවා recollect මතක් කරනවා recollect මතක් කරනවා recollect මතක් කරනවා recur නැවත සිදුවෙනවා recur නැවත සිදුවෙනවා recur නැවත සිදුවෙනවා redo නැවත කරනවා redo නැවත කරනවා redo නැවත කරනවා reduce අඩු කරනවා reduce අඩු කරනවා reduce අඩු කරනවා refer යොමු කරනවා refer යොමු කරනවා refer යොමු කරනවා reflect
පරාවර්තනය කරනවා. reflect පරාවර්තනය කරනවා. reflect පරාවර්තනය කරනවා. refuse ප්‍රතික්ෂේප කරනවා. refuse ප්‍රතික්ෂේප කරනවා. refuse ප්‍රතික්ෂේප කරනවා. regard සලකනවා. regard සලකනවා. regard සලකනවා. regret පසුතැවෙනවා. regret පසුතැවෙනවා. regret පසුතැවෙනවා. relate විස්තර කරනවා. relate විස්තර කරනවා. relate විස්තර කරනවා. relax ලිහිල් කරනවා. relax ලිහිල් කරනවා. relax ලිහිල් කරනවා. rely විශ්වාසය තබනවා. rely විශ්වාසය තබනවා. rely විශ්වාසය තබනවා. remain රැඳෙනවා. remain රැඳෙනවා. remain රැඳෙනවා. remake නැවත සාදනවා. remake නැවත සාදනවා. remake නැවත සාදනවා. remove ඉවත් කරනවා. remove ඉවත් කරනවා. remove ඉවත් කරනවා. rend කැබලි කරනවා. rend කැබලි කරනවා. rend කැබලි කරනවා. renew අලුත් වැඩියා කරනවා. renew අලුත් වැඩියා කරනවා. renew අලුත් වැඩියා කරනවා. renounce සම්බන්ධය ප්‍රතික්ෂේප කරනවා. renounce සම්බන්ධය ප්‍රතික්ෂේප කරනවා. renounce සම්බන්ධය ප්‍රතික්ෂේප කරනවා. repair නඩත්තු කරනවා. repair නඩත්තු කරනවා. repair නඩත්තු කරනවා. repeat නැවත කරනවා. repeat නැවත කරනවා. repeat නැවත කරනවා. replace ප්‍රතිස්ථාපනය කරනවා. replace ප්‍රතිස්ථාපනය කරනවා. replace ප්‍රතිස්ථාපනය කරනවා. reply පිළිතුරු දෙනවා. reply පිළිතුරු දෙනවා. reply පිළිතුරු දෙනවා. report පැමිණිලි කරනවා. report පැමිණිලි කරනවා. report පැමිණිලි කරනවා. request ආයාචනා කරනවා. request ආයාචනා කරනවා. request ආයාචනා කරනවා. resell නැවත විකුණනවා. resell නැවත විකුණනවා. resell නැවත විකුණනවා. resemble සමානව සිටිනවා. resemble සමානව සිටිනවා. resemble සමානව සිටිනවා. reset යලි පිහිටුවනවා. reset යලි පිහිටුවනවා. reset යලි පිහිටුවනවා. resist විරුද්ධ වෙනවා. resist විරුද්ධ වෙනවා. resist විරුද්ධ වෙනවා. resolve විසඳනවා. resolve විසඳනවා. resolve විසඳනවා. respect ගරු කරනවා. respect ගරු කරනවා. respect ගරු කරනවා. rest විවේක ගන්නවා. rest විවේක ගන්නවා. rest විවේක ගන්නවා. restrain අඩංගු වෙනවා. restrain අඩංගු වෙනවා. restrain අඩංගු වෙනවා. retain රඳවා ගන්නවා. retain රඳවා ගන්නවා. retain රඳවා ගන්නවා. rich ඔක්කාර කරනවා. rich ඔක්කාර කරනවා. rich ඔක්කාර කරනවා. retire විශ්‍රාම ගන්නවා. retire විශ්‍රාම ගන්නවා. retire විශ්‍රාම ගන්නවා. return ආපසු දෙනවා. return ආපසු දෙනවා. return ආපසු දෙනවා.